Ashadi Jewelers, we design your style. ස්වර්ණාභරණ අතින් නිමවන ශ්‍රී ලංකාවේ විශාලතම කර්මාන්ත ශාලාව. Ashadi Jewelers YouTube channel එකට අද දවසේ පිවිසෙන ඔබට අඳුන්වා දෙන්න සූදානම් වෙන්නේ Ashadi Jewelers ආයතනයේ සුවිශේෂී පුද්ගලයෙක්. Ashadi Jewelers ප්‍රධාන මෝස්තර නිර්මාණ ශිල්පියා. ඒ කියන්නේ ඔබ ලස්සනට දකින, ඔබ පළඳින, ඔබ ආස කරන සියලුම ස්වර්ණාභරණ ඩිසයින් කරන්නේ මෙතුමාගේ අතින්. අපි බලමු ඔහු කවුද කියලා. මම මීට අවුරුදු 62කට ඉස්සෙල්ලා පොළොන්නරුවේ පළු කස්තමර කියන පිටිසර ගම්මේ ගොවි පවුලක ඉපදුණා. ඒ අවුරුදු 20ක් වෙනකම් මම පොළොන්නරුවේ ඒ ජීවිතේ ගත කරනවා. අවුරුදු 20 දී කොළඹට එන්නේ මට මම උසස් පෙළ කරලා මාව සෞන්දර්ය විශ්වවිද්‍යාලයට තේරුණාට පස්සේ ඒත් එක්කම මට අවස්ථාවක් හම්බ වෙනවා ලංකාවේ හරිම කියන්නේ මම අහලවත් තිබුණේ නැහැ ඒ කාලේ ඇත්තරම ස්වර්ණාභරණ මෝස්තර නිර්මාණ ශිල්පී තනතුරක්. රාජ්‍ය මැණික් සංස්ථා 1981 ඒ කාලේ මුලින්ම පටන් ගත්තේ මමත් තව දෙන්නෙකුත් එක්ක තමයි ස්වර්ණාභරණ මෝස්තර නිර්මාණ ශිල්පිය පුහුණු කරන්න පටන් ගත්තේ. මේ ශාස්ත්‍රයේ අවුරුදු 40 ඇතුළත මම සෑහෙන දෙයක් ඉගෙනගෙන තියෙනවා. අද වෙනකොට ලොකු අත්දැකීම් සම්භාරයක් ලැබලා තියෙනවා. ඇත්තටම මම ලංකාවේ මම කිව්වා ඉස්සෙල්ලම ආයතන කීපයක වැඩ කරුවා කියලා. අවසානයේ මම සම්බන්ධ වුණේ ශාල්තම කර්මාන්තශාලාව Ashadi Jewelers. මට සෑහෙන නිදහසේ වැඩ කරන්න පුළුවන් හොඳ නිෂ්පාදන ක්‍රියාවලියකට සම්බන්ධ වෙලා හැම දෙයක්ම මේ ආයතනයේ මම හිතන්නේ ලංකාවේ කොහෙවත් නැහැ මේ වගේ ආයතනයක්. ඒක හින්දා මට මෙතන වැඩ කරන්න මගේ කැපැසිටි එකේ හැටියට හොඳම අවස්ථාවක් ලැබිලා තියෙනවා මේක විශ්වවිද්‍යාලයක් වගේම. කොහොමද එකිනෙකට වෙනස් මෝස්තර අඳින්නේ? ජුවලරි ඩිසයින් කරනකොට එකම ඩිසයින් එක දෙපාරක් ඇඳෙන්නේ නැහැ ඇත්තට. මතකයි මෙහෙම එකක් ඇඳලා කියලා. අපි ඒ ඩිසයින් එකේ වේරියන්ස් එක කියන්නේ එක දේවල් අපි අඳිනවාද එක ඩිසයින් එකක් ඇඳලා පස්සේ අපි ඒකේ ඩිසයින්ස් තව 100ක් වුණත් අඳින්න පුළුවන් පොඩි වෙනස් කරලා අඳින්න පුළුවන්. අපි ඒ තත්ත්වෙන් අඳිනවා එකම ඩිසයින් එක රිපීට් කරන්නේ නැහැ ඇත්තටම. එක එකට විවිධ හැඩතල තමයි අපි ඩිසයින් කරගෙන යන්නේ. පාරිභෝගිකයා ඉල්ලන විදිහටත් ඩිසයින් කරලා දෙනවද? දැන් මම ඩිසයිනර් කෙනෙක් වුණාට මම අඳින්නේ මට ඕන ඩිසයින්ස්ම නෙමෙයි. මම අඳින්නේ ලෝකයට අවශ්‍ය කරන ඩිසයින්ස්. ඩිසයිනර් කෙනෙක් වුණාට පස්සේ ඩිසයින් කියන්නේ මල්ටි වේරියන්ස් එන්න ඕනේ. ඒ කියන්නේ එකිනෙකට වෙනස් වෙන්න ඕනේ. මට කැත ඩිසයින් එකක් තවත් පුද්ගලයෙකුට මේක ලස්සන ඩිසයින් එකක් වෙන්න පුළුවන්. ඒක අපේ එක්කෙනාගේ හිත එක්කෙනා හැටියට වෙනස්. කස්ටමර් කෙනෙක් ඇවිල්ලා කිව්වොත් Ashadi Jewelers මේ ආයතනට එනවා සෑහෙන පිරිසක් ඇවිල්ලා ඒ කට්ටියට ඕන දේවල් හදාගන්න. කස්ටමර් කෙනෙක් කිව්වා ඩිසයින් එක ගැන විස්තර කරනකොට එයාට කියන්න බෑ මොකද්ද එයාට ඕනේ කියන එක. හැබැයි අපි දැනගන්නවා අපි ඉවෙන් වගේ දැනගන්නවා මෙයාට ඉල්ලන්නේ මොන වගේ මෝස්තරයක්ද මේ කියන එක. කස්ටමර්ගේ ඉල්ලීම පිට තමයි අපි එයාට හොඳ නිර්මාණයක් කරලා දෙන්නේ. තාරුණ්‍යයේ සිතුම් පැතුම් අනුව මෝස්තරයක් ඩිසයින් කරන එක අමාරු වැඩක් නෙවෙයිද? මෝස්තර නිර්මාණ ශිල්පියක වෙනසක් තියෙන එක තමයි. අපි තරුණ විදියට තමයි නිර්මාණ දේ බලන්නේ, නිර්මාණ කරන දේවල් බලන්නේ. අපේ මනස කියන්නේ අපේ හිත තාමත් තරුණයි ඇත්තටම. අද අන්තර්ජාලයේ ඕන තරම් ගිහිල්ලා සැරසල්ලා පැයක් ඇතුළත බලන්න ඕන මුළු ලෝකෙම තියෙන ඩිසයින්ස් මොනවද කියලා. අද ඇවිල්ලා තියෙන ඩිසයින්ස් මොනවද හැම දෙයක්. අපිට මේ අධ්‍යයනය කරගෙන යනකොට අපිට අප්ඩේට් වෙන්න පුළුවන් හරියට. අපි වයසයි කියලා නෑ. ලංකාවේ ඉන්න ඩිසයිනර්ස්ලාත් එක්ක මමත් ඉන්නවා තරුණ කට්ටිය. මම යට තීතිය කට්ටිය ඉන්නවා. ගොඩක් තරුණ කට්ටිය ඉන්නවා. හොඳ අදහස් තියෙන කට්ටිය ඉන්නවා. මමත් ඒ අදහස් එක ගලපගෙන මමත් තාම ඩිසයින් කරනවා. ඔබ ඩිසයින් කරන මෝස්තරයට සාධාරණයක් කරන්න පුළුවන් රන් වැඩකරුවන් මේ ආයතනයේ ඉන්නවද? අනිවාර්යයෙන්. මම ඇත්තටම ලංකාවේ මගේ ආයතන කීපෙක වැඩ කළා දිනවා. සමහර මෙහෙමයි. මම ඉස්සර වැඩ කරපු ආයතනවල මං කිව්වේ මේ වගේ කැපැසිටි එකක් නැහැ කියලා. මම අඳින ඩිසයින් සාමාන්‍ය ෆයිල් එකේ විතරක් තියෙනවා ඒක අස්සට. මම අඳින ඩිසයින්ස් ෆයිල් කරලා ඒක හැදෙන්නේ නැහැ. මොකද මෙතන මම හදන ඩිසයින් එකක් හදනවා. අඳින ඩිසයින් එකක් හදනවා. හැදුවට ඒ සමහර ඩිසයින්ස් දැන් ලංකාවේ තියෙන වෙන ආයතනවල ඒවා හදන්න පුළුවන් වුණාට ඒ ආයතනවල හදාගන්න බෑ ඒක. මොකද අපි මේක හෑන්ඩ් මේඩ් එක මික්ස් කරනවා. ඒකම තව පාර්ට් එකක් හදනවා. කාස්ටිං කරලා හදනවා. පරිගණකයෙන් කැලක් ඩිසයින් කරන ගන්නවා. ඒ වගේ හරි එකමුතු කරලා ඕනම නිර්මාණයක් මෙහෙ හදන්න බෑ කියලා දෙයක් නෑ මේ ඇත්තටම. ඒක හින්දා මෙහෙ ඉන්නවා හොඳම ලංකාවේ ඉන්න හොඳම දක්ෂ වැඩකාරයෝ මෙහෙ ඉන්නේ ඇත්තටම.
ඔබ මෙතන වැඩ කරන්නේ සතුටින්ද? මම ඇතර මගේ වයස හැටියට මම ගෙදරින්ට හිටියමිනිෙක් මාව ගෙදර ඉන්ඩ හිතාගෙන හිටියට මට ගෙදර ඉන්න බෑ මේ ඇතින් සම්බන්ධනට පස්සේ මට දවසක්ත් ගෙදරින් හිට නම පැටේනවා මදාම ඉතින් ඇවිල්ලා සතුටින් වැඩ කරනමකොද මට හැම දෙම එකම පවුලක් වගේ මෙත අධිපතිතුමා වුණත් ඕම හිතවත් එයාගේ ආරාධනය සාමට සම්බන්ධ වුණේ අපි හොඳ ඉදිරි ගමනක් යන් කියලා සාර්ථක ගමනක් යන්න පුළුවන් කට්ටිය. මොකද මේක හරි මම ආයතන වලින් දැක්කා වැඩ කරපු ආයතන වලින් හරි අතිවිශේෂ ආයතනයක් තියෙනවා මගේ හිතේ රැඳලා තියෙනවා. මොකද මේ හරි ෆැමිලි එකක් වගේ. මම හිතනවා මේ ආයතනේ මටත් ඉදිරි හොඳ ඉදිරියක් තියෙයි කියලා. අපි හැමදේම අලුත් කරනවා. අවසාන වශයෙන් ඔබ මේ වීඩියෝ එක බලන පාරිභෝගිකයට මොකක්ද දෙන පණිවිඩය? අපේ ආයතනය වෙතරින්ද අපි හැම දෙයක්ම ඉතාම හොඳට උසස් විදිහට අපි කරලා දෙනවා. නිර්මාණය කරන තැන ඉඳලා නිෂ්පාදනය කරන තැන වෙනකන් අපි එකින් එකට හැම දෙයක්ම පිළිවෙලට වෙනත් ආයතනයකින් සමහරට ලබා ගන්න බැරි තත්ත්වේ හොඳම නිර්මාණයක් කරලා දෙනවා. විශ්වාසයයි හැම දෙයක්ම ඉතින් මෙතන තියෙනවා. හොඳම දක්ෂ පිරිසක් ඉන්නවා මෙතන වැඩ කරනවා. ඒ සේවාව කිසිම බයක් නැතුව ලබා ගන්න පුළුවන් ඕනම පාරිභෝගිකයෙකුට මෙතන